ඇරෝ කිඩ්ස් පාසලේ ප්‍රථම වතාවට ඉදිරිපත් කරපු පුංචි දුවල් දරුවන්ගේ නිර්මාණ ප්‍රදර්ශනය නරඹපු තවත් අම්මා කෙනෙක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. මොකද හිතෙන්නේ දරුවන්ගේ මේ දස්කම් විස්කම් ගැන, මේ නිර්මාණ ප්‍රදර්ශනය ගැන? ඇත්තටම අවස්ථාව ලබා දෙන්න සම්බන්ධයෙන් ගොඩක් ස්තුතියි. කියන්න තියෙන්නේ දෙමව්පියෝ විදිහට අපිට මේක දින දෙකක වැඩසටහනක් වගේ පෙනුනට ලොකු ටීචර් ඇතුළු ටීචර්ලා හැමෝගෙම දීර්ඝ කාලීන මහන්සියක ප්‍රතිඵලයක් දරුවන් ඉතා සූක්ෂම විදිහට ඉතා ක්‍රමවත් විදිහට මෙහෙයපු වැඩසටහනක්. දැනුම විතරක් නෙමෙයි, ආකල්ප විතරක් නෙමෙයි, හසුරු කුසලතා වර්ධනය කරමින් දරුවන් වෙනුවෙන් මේ කරන කැපකිරීමට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි තව තවත් මේ වගේ වැඩසටහන් කරන්න ටීචර්ලා හැමෝටම ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි කැකිරාව ප්‍රදේශයේ විශ්වාසයෙන් අපිට දරුවෝ එවන්න පුළුවන් නවාතැනක්, රැකවරණය දෙන තැනක්, දරුවන් මෙහෙයවන තැනක් විදිහට ඇරෝ කිඩ්ස් අපි හොඳයි කියලා තව තවත් කියනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි නැවත වතාවක් අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. ඔබේ අදහස් දැක්වීමටත් බෙහෙවින්ම ස්තුතියි.